සුබ දවසක් යාළුවෝ හැමෝටම. ඉතින් මම අද ගෙනල්ලා තියෙන්නේ Mobitel අයට ෆ්‍රී රීලෝඩ් ගන්න විදියක් ගැන. ඉතින් මේකට ඇප් පාවිච්චි කරන්න ඕනේ නැහැ. පොඩි කෝඩ් එකක් විතරයි ගන්න ඕනේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන notification all කියන bell එකත් click කරන්න කියලා. ඉතින් ඔයාලා පළවෙනි එකක් තියෙන්නේ වගේ dial pad එකට එන. ගිහලා #071 # කියලා ගහලා ඔයාගේ Mobitel sim එකෙන් dial කරන්න. ඩයල් කරාම ඔයාලට පෙන්නන දෙවෙනියට බලා ගන්න පුළුවන් රීඩම් පොයින්ට්ස් කියලා. ඒකට යන්න. ඊට පස්සේ දෙක ගහලා සෙන්ඩ් කරන්න. සෙන්ඩ් කරාම ඔයාලට උඩ බලා ගන්න පුළුවන් රීඩම් වැලියු කියලා. ඔයාගේ එකේ පොයින්ට්ස් ගණන් බලා ගන්න පුළුවන්. මේකේ 50ට වැඩි තියෙන්න ඕනේ. 50ට වැඩි තියෙනවා නම් ඔයාලට ඒ ගහන ගහලා සෙන්ඩ් කරන්න පුළුවන්. එතකොට ඔයාලට නොමිලේම රීලෝඩ් එකක් හම්බ වෙනවා.